Hi, how are you guys? ඉතින් ඔන්න අදත් මම ඔයාලට අලුත් lesson එකක් අරගෙන ආවා. අද lesson එක ටිකක් special lesson එකක්. ටිකක් විශේෂ lesson එකක්. හේතුව තමයි අද lesson එක ගොඩාක් වැදගත් වෙන්නේ රට යන්නේ ඉන්න අයට. ඉතින් මේ දවස්වල ගොඩාක් අය රට යනවානේ. ඉතින් ඉංග්‍රීසි දන්නේ නැතුව ගොඩාක් අය පසුතැවෙනවා ඇති. ඉතින් මෙන්න මේ වීඩියෝ එක අන්න ඒකට හොඳ විසඳුමක් වෙයි. රට යනකොට එයාපෝට් එකේදී භාවිතා වන conversation ගැන තමයි මේ lesson එකේදී අද මම කතා කරන්නේ. ඉතින් මේ lesson එක රට යන කෙනෙක්ට විතරක් නෙමෙයි ඕනම කෙනෙක්ට ගොඩාක් වැදගත් වෙන වීඩියෝ එකක්. අමතක නොකර වීඩියෝ එක ඉවර වෙනකම් වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. So without wasting time, let's go to the lesson. First sentence, I'm going on a vacation to Japan. I'm going on a vacation to Japan. මම vacation එකකට ජපානයට යනවා. හරි? රට යන හේතු විවිධයිනේ. කට්ටියක් වැඩට යනවා. සමහර අය travel කරන්න යනවා. සමහර අය එක project වලට ඔය වගේ business වැඩ වලට යනවා. ඉතින් ඔයාලා vacation එකට ඔයාලා travel කරන්න බලාපොරොත්තු වෙන ඔයාලා කෙටි කාලයක් එහෙ සිරිනරඹන්න වගේ යන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔයාලට කියන්න පුළුවන් I'm going on a vacation to the country. I'm going on a vacation to Japan. I'm going on a vacation to Korea. I'm going on a vacation to Australia. මේ විදිහට ඔයාලට කියන්න පුළුවන්. ඉතින් ඔයාලා රට යනවා වෙන්න පුළුවන් වැඩ කරන්න. ඔයාලා වැඩ කරන්න රට යන කෙනෙක් නම් ඔයාලට මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. I'm going to Korea to work there. මම කොරියාව යනවා වැඩ කරන්න. I'm going to Korea to work there. I hope to be there for 5 years. මම එහෙ අවුරුදු 5ක් ඉන්න බලාපොරොත්තු වෙනවා. I hope to be there for 5 years. එතකොට මම අවුරුදු 10ක් එහෙ ඉන්න බලාපොරොත්තු වෙනවා කිව්වොත් I hope to be there for 10 years. එතකොට ඔයාලා plane එකේ යනවා කියලා කොහොමද කියන්නේ? I'm going to go by plane. I'm going to go by plane. මම travel කරන්න යන්නේ plane එකේ කියලා කියන්නේ මේ විදිහටම තමයි චුට්ටක් වෙනස් වෙනවා. I'm going to travel by plane. I'm going to travel by plane. මෙතන by plane කියලා plane එකෙන් කියද්දි in plane වත් on plane වත් මොකක්වත් නෙමෙයි අපි භාවිතා කරන්නේ by කියන preposition එක. By plane, by bus, by vehicle. ඔය විදිහට තමයි අපි by භාවිතා කරන්නේ. ඉතින් ඔයාලා පළවෙනි පාරට රට යන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම වෙනකොට ඔයාලා ටිකක් excited, ඔයාලා ටිකක් කලබලයි. හරිම කුතුහලයක් තියෙනවා ඔයාලට නේද? ඒ වගේ වෙලාවට ඔයාලට කියන්න පුළුවන් I'm very excited because I've never been to Japan. I'm very excited because I've never been to Japan. මම ගොඩාක් excited, මම ගොඩාක් කලබලයි, මම ගොඩාක් උද්‍යෝගයෙන් ඉන්නේ. Because හේතුව තමයි මම ජපානයට කවදාවත්ම ගිහිල්ලා නැහැ. This is my first time. මේක තමයි මගේ පළවෙනි අවස්ථාව. ඉතින් ඔයාලගේ ගෙදර ඉඳන් එයාපෝට් එකට යන්නේ ටැක්සි එකක වෙන්න පුළුවන්. හරි? එතකොට දැන් රට යන කෙනෙක් ගාව ගොඩාක් baggages තියෙනවා නේද? ගොඩාක් බෑග් තියෙනවා. එතකොට ඒ වගේ වෙලාවට අර ටැක්සි එකක කාර් එකක් අපි හිතුවොත් කාර් එකේ අර පිටිපස්සේ ට්‍රන්ක් එකේ අනේ අර කාර් එකේ පිටිපස්සේ කෑල්ලේ ඔයාලගේ baggages දානවා, බෑග් දානවා. අපි ඒකට කියනවා ඒ අර බෑග්ස් ඔයාලා දාන එකට පිටිපස්සේ තියෙන කාර් එකක ඒකට අපි කියනවා ට්‍රන්ක් එක කියලා. ට්‍රන්ක්. එතකොට ඔයාලා ටැක්සි ඩ්‍රයිවර්ට කොහොමද ඒක කියන්නේ? මගේ බෑග් ටික ට්‍රන්ක් එකේ දාන්න කියලා. Please put my bags in the trunk for me. Please put my bags in the trunk for me. ඒ වගේම ටැක්සි ඩ්‍රයිවර් ඔයාලගෙන් මෙන්න මෙහෙම අහයි. Where should I take you? Where should I take you? මම ඔයාව කොහෙටද ගිහින් දාන්න ඕන? ඔයා කොහෙටද යන්නේ කියන අදහස තමයි ටැක්සි ඩ්‍රයිවර් එතනින් දෙන්නේ. Where should I take you? මම ඔයාව කොහෙටද ගෙනිහින් දාන්න ඕන? ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් I wanna go to the airport. මට යන්න ඕන එයාපෝට් එකට. I want to go to the airport කියන එක අපි connect කරලා කියනවා I wanna. Want to කියන එක අපි wanna කියලා contract කරලා කියනවා. I wanna go to the airport. I wanna go to the airport. I wanna go to the airport. දැන් ඔයාලා ටැක්සි එකේ එයාපෝට් එකේ එන්ට්‍රන්ස් එක ඇතුල් වෙන තැන ගාවටම ආවා. දැන් ඔයාලා කියන ඔයාලට පුළුවන්ද මාව මේ එයාපෝට් එකේ එන්ට්‍රන්ස් එක ගාවින් ඩ්‍රොප් කරන්න. ඒ වාක්‍යය කොහොමද ඔයාලා කියන්නේ? Can you please drop me off near the airport entrance? Can you please drop me off near the airport entrance? එතන කියන්නේ කරුණාකරලා ඔයාලට පුළුවන්ද මාව එයාපෝට් එකේ එන්ට්‍රන්ස් එක අසලින් drop කරන්න. මාව එතනින් බස්සන්න පුළුවන්ද කියලා අහන්නේ. Drop me off කියලා කියන්නේ. එහෙමත් නැත්නම් drop off කියලා කියනවා. අපි එතනින් බස්සන්න කියන අදහස drop off.
හරි. දැන් ඔන්න ඔයාලා එයාපෝට් එක ඇතුලේ ඉන්න. දැන් ඔයාලා ගාව ටිකට් එක ඔයාලගේ තියෙනවා. ඒ වගේම ඔයාලගේ පාස්පෝර්ට් එක තියෙනවා. ඔයාලගේ ටිකට් එක සහ පාස්පෝර්ට් එක එතන චෙකින් ඩෙස්ක් එකක් කියලා තියෙනවා. ඒ චෙකින් ඩෙස්ක් එකේ ඉන්න කෙනාට පාස්පෝර්ට් එක සහ ටිකට් එක පෙන්නලා එතනින් ඔයාලා ඔයාලගේ බෝඩින් පාසස් ගන්න ඕන. බෝඩින් පාසස් කියන්නේ ඔයාලට ඔයාලගේ ප්ලේන් එකට ඇතුළත් වෙන දෙන පාස් එක තමයි බෝඩින් පාස් එක කියලා කියන්නේ. එතකොට බෝඩින් පාස් එක එතනින් තමයි ඔයාලට ගන්න වෙන්නේ. එතනට අපි කියනවා චෙකින් ඩෙස්ක් එක කියලා. චෙකින් ඩෙස්ක් එක. හරි? එතකොට ඔයාලා එයාපෝට් එකට ගියහම දන්නේ නැහැ මේ කොහෙද මේ චෙකින් ඩෙස්ක් එක තියෙන්නේ කියලා. එහෙම වුණාම ඔයාලට කාගෙන් හරි අහන්න පුළුවන්. Excuse me, can you please tell me where the check-in desk is? Excuse me, can you please tell me where the check-in desk is? Excuse me, සමාවෙන්න ඔයාලට පුළුවන් ද මට කියන්න check-in desk එක කොහෙද තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයාලා දන්නේ නැති තැනක් ගැන එයාපෝට් එකේ දන්නේ නැති තැනක් ගැන අහන්න පුළුවන්. ඔයාලා check-in desk එකට ගියාට පස්සේ එතන ඉන්න කෙනා ඔයාලට කියයි give me your ticket and passport. ඔයාගේ ටිකට් එක සහ පාස්පෝර්ට් එක දෙන්න. හරි. ඔන්න ඔයාලා පාස්පෝර්ට් එකක් දෙනවා. ටිකට් එකක් දෙනවා. ඔයාලා එතකොට ඔයාලගේ ටිකට් එකයි පාස්පෝර්ට් එකයි දෙනකොට නිකම්ම මෙහෙම අත දික් කරලා දෙන්න නැතුව ඔයාලට කියන්න පුළුවන් here there. Here there. ඒක දීලා here there. මෙන්න මෙතන ඒවා තියෙනවා කියලා ඔයාලා කියනවා. Here there. Here there. ඊට පස්සේ එතන check-in desk එකේ ඉන්න කෙනා ඔයාලගෙක් මෙන්න මෙහෙම අහයි. How many bags are you going to check in? How many bags are you going to check in? ඔයාලට හැම බෑග් එකක්ම ප්ලේන් එකේ ගෙනියන්න බෑනේ carry on bags කියලා කියන්නේ ඔයාලා ප්ලේන් එකේදී ඔයාලත් එක්ක ළඟින් තියාගන්න bags carry on bags. check in කරන ඔයාලා bags ටිකක් ඒ bags ඔයාලා ගාවින් තියාගන්න බෑ ප්ලේන් එකේදී. හරි ඒව ඔයාලට ප්ලේන් එකකින් බැස්සට පස්සේ ඒ අදාළ එයාපෝට් එකේදී ඔයාලට ඒ bags ගන්න පුළුවන්. එතකොට මෙයා අහන්න පුළුවන් ඔයාලගෙන් how many bags are you going to check in? How many bags are you going to check in? එතකොට ඔයාලගේ අර අත්‍යවශ්‍ය බඩු ටික ඔයාලගේ carry on bags වල දාගෙන check in bags වෙනම ඔයාලා එතනට දෙන්න ඕන. එතකොට මෙයා මෙතන අහනවා how many bags are you going to check in? ඔයා bags කීයක් check in කරනවද කියලා අහනවා. ඊට පස්සේ ඔයාලා bags ප්‍රමාණය කියන්න. 2 bags, 3 bags, bags දෙකයි, bags තුනයි. ඔය විදිහට ඔයාලට කියන්න පුළුවන්. ඊට පස්සේ check-in desk එකේ කෙනා කියයි put them on the scale කියලා. put them on the scale. බාර කිරණ තරාදියක් එතන තියලා තියෙනවා. අන්නේ scale එකෙන් ඔයාලට bags ටික තියන්න කියලා කියනවා. ඒ වෙලාවේ ඔයාලා bags ටික එතනින් තියන්න ඕන. put them on the scale. put them on the scale. ඊළඟ ප්‍රශ්න විදිහට මෙන්න මේක අහන්න පුළුවන්. how many carry-on bags are you going to take with you? how many carry-on bags are you going to take with you? කොච්චර carry on bags ප්‍රමාණයක් ඔයත් එක්ක ප්ලේන් එකේදී අරගෙන යනවාද කියලා අහනවා. ඒ කියන්නේ ප්ලේන් එක යනකොට ඔයාලා bags කීයක් ඔයාලගේ ළඟින් තියා ගන්නවද කියලා අහනවා. එතනදී ඔයාලට කියන්න පුළුවන් only this one. මේක විතරයි. only 2 bags. bags දෙකක් විතරයි. මේ විදිහට කියන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගෙන් සමහර විට අහන්න පුළුවන් would you like to have an aisle seat or a window seat? ඔයාලා කැමති aisle seat එකකටද window seat එකකටද කියලා අහන්න පුළුවන්. window seat එකක් කියලා කියන්නේ plane එකේ windows තියෙන plane එකේ ජනේල තියෙන ළඟින්ම තියෙන seat එකේ ඔයාලට වාඩි වෙන්න පුළුවන්. aisle seat එකක් කියලා කියන්නේ plane එකේ seats දෙපැත්තක තියෙනවනේ. මැද අපිට යන්න ඉඩ ප්‍රමාණයක් තියෙනවා. අන්න ඒකට තමයි අපි aisle එක කියලා කියන්නේ. එතකොට aisle seat එකක් කියලා කියනවා අර ඒ අපේ මැද තියෙන ඉඩ ප්‍රමාණයේ අසලින්ම තියෙන seat එක. ඒ කියන්නේ window seat එක නෙමෙයි ඊට එහා පැත්තේ තියෙන seat එකට අපි කියනවා aisle seat එක කියලා. එතකොට check-in desk එකේ කෙනා ඔයාලගෙන් අහන්න පුළුවන් would you like to have an aisle seat or a window seat? ඔයා කැමති window seat එකකටද aisle seat එකකටද? එතකොට ඔයාලා කැමති දේ ඔයාලට එතනදී ප්‍රකාශ කරන්න පුළුවන්. ඊළඟට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. Here are your boarding passes. මේ තියෙන ඔයාලගේ boarding passes plane එකට නගිද්දි ඔයාලට අවශ්‍ය වෙන boarding passes තමයි මේ තියෙන්නේ. Next go through the security. ඊට පස්සේ security එකෙන් යන්න. ඊට security check කරන තැනක් තියෙනවා. ඔයාලගේ ආරක්ෂාව check කරන තැනක් තියෙනවා. එතනට යන්න කියලා තියෙනවා. එතන තියෙන x-ray machine එකක්. ඔයාලා ඒ x-ray machine එක ළඟට ගියාට පස්සේ ඔයාලව සම්පූර්ණයෙන්ම check වෙනවා. එතනදී බලන්නේ ඔයාලා මොනවා හරි හානිකර දෙයක් ප්ලේන් එකට ගෙනියන්න ඔයාලගේ සාක්කු වල හරි පොකට්ස් වල හරි මේ මොනවා හරි දාගෙන ඉන්නවද කියලා තමයි මෙතනදී check කරන්නේ. security check කරන පැත්තට ඊළඟට යන්න කියලා ඔයාලට කියනවා. ඊළඟට එතන security එකේ කෙනා ඔයාලට කියන්න පුළුවන් empty your pockets. ඔයාලගේ pockets ඔයාලගේ සාක්කු empty කරගන්න. ඔයාලගේ සාක්කු වල තියෙන දේවල් එළියට දාන්න. මුකුත් ළඟ තියාගන්න එපා කියන අදහස empty your pockets
and put your things on the tray. එතන tray එකක් තියලා තියෙනවා. ඔයාලගේ ළඟ තියෙන දේවල් ඒ tray එකෙන් තියන්න කියලා කියනවා. Put your things on the tray. Then step through the scanner. Scanner එක ඇතුළට යන්න කියලා කියන්නේ. Security check කරන්න තමයි මේක කරන්නේ. ඊට පස්සේ ඔයාලා airport එකේ ඉන්නකොට ඔයාලට boarding announcement එකක් දෙයි. ඔයාලගේ plane එක කීයටද මොන gate එකට දෙන්නේ කීයට දෙන්නේ ඔයාලා කොයි වගේ වෙලාවටද එතනට යන්න ඕනේ කියලා announcement එකක් එයි. අපි ඒ announcement එකට කියනවා boarding announcement එක කියලා. You will be boarded at B2 gate at 3:30 p.m. ඔයාට B2 gate එකෙන් plane එකට නගින්න පුළුවන් 3:30ට කියලා එතනින් කියනවා. මේකට අපි කියනවා boarding announcement එක කියලා. ඊළඟට ඔයාලා plane එකට නැග්ගට පස්සේ plane එක ඇතුලේ flight attendants ලා එහෙමත් නැත්නම් air hostess ලා ඉන්න පුළුවන්. එයාලා ඔයාලට කියනවා good evening sir. සුබ සන්ධ්‍යාවක් sir. Hope you will enjoy your journey with us. අපි හිතනවා ඔයාලා ඔයාලගේ journey එක enjoy කරයි අපිත් සමග. ඒ airline එකත් එක්ක enjoy කරයි කියන අදහස තමයි එතනදී ඒ flight attendants එහෙමත් නැත්නම් air hostess ඔයාලගේ ළඟට ඇවිල්ලා කියන්නේ. ඊළඟට හිතන්න ඔයාලා IELTS seat එකක් book කරා. නමුත් ඔයාලා හිතනවා මට මේ IELTS seat එකේ ඉන්න බෑ මට window seat එකක් තිබ්බනම් හොඳයි කියලා. ඒ වගේ වෙලාවට ඔයාලා මේ window seat එකේ ඉන්න කෙනාගෙන් අහන්න පුළුවන් can we please switch our seats? අපිට කරුණාකරලා පුළුවන් ද අපේ මේ seats මාරු කරගන්න? හරි එතන ඔයාලා අනිවාර්යයෙන්ම seat එක දෙන්න කියන අදහස් කරන්න බෑ. Please can we please switch our seats? අපේ seats මාරු කරගන්න පුළුවන්ද කියලා ඔයාලට අවශ්‍ය නම් අහන්න පුළුවන්. Next sentence, the plane is going to take off now. Please fasten your belts. Plane එක දැන් යන්න හදන්නේ. කරුණාකරලා ඔයාලගේ belts ගන්න belts සද කරගන්න කියලා එතනින් ඔයාලට කියනවා. Fasten your belts. ඊට පස්සේ ටික වෙලාවක් ගියාට පස්සේ flight attendant කෙනෙක් ඔයාලගේ ළඟට ඇවිල්ලා අහන්න පුළුවන් what would you like to have as your in-flight meal? ඔයාලගේ flight එකේ ඇතුළේදී ගන්න ආහාරය මොනවා වෙනවටද කැමති? ඒ කියන්නේ එතනදී flight attendants අහනවා ඔයාලගේ in-flight meal එක විදියට ඔයාලට මොනවද ඕන කියලා. in-flight meal එක කියලා කියන්නේ flight එක ඇතුළේදී ඔයාලා ගන්න ආහාරය. in-flight meal. එතනදී flight attendant අපිට ගොඩාක් polite වෙනවා. What would you like to have as your in-flight meal? ඊට පස්සේ ඔයාලට අවශ්‍ය දේ ඔයාලට කියන්න පුළුවන්. Just a snack and a small coffee. මොනවා හරි පොඩි කෑමක් සහ කොෆි එකක්. හරි? ඒ විදිහට ඔයාලට කියන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට අත්‍යවශ්‍ය දේ ඔයාලා ළඟට ගෙනත් දුන්නාට පස්සේ ඔයාලා යාලට ගොඩක් polite වෙලා thank කරන්න ඕන. Thank you so much කියලා කියන්න ඕන. ඒ විදිහට තමයි අපි කෙනෙක්ට polite වෙන්නේ. ඊට පස්සේ ඔයාලා land කරන්න මිනිත්තු කිහිපයකට කලින් captain ගෙන් ඔයාලට announcement එකක් එන්න පුළුවන් මෙන්න මේ විදියට. This is captain speaking. මේ captain කතා කරන්නේ. The plane is about to land now. plane එක land කරන්න යන්නේ. plane එක ගොඩ බාන්න හදන්නේ. So fasten your belts. ඒ නිසා ඔයාලගේ belts තද කරගන්න. belts දාගන්න. හරි ඊට පස්සේ plane එක land කරාට පස්සේ ඔයාලා ඒ අදාළ airport එකට ගොඩ බහිනවා. ඊට පස්සේ එතනදී ඔයාලා අර baggage ටිකක් ඔයාලගේ ළඟ තියාගෙන ආවේ නැහැ. අර check-in desk එකේදී බර කිරලා එතනදී check-in bags විදියට වෙනම යවුවානේ. ඔයාලගේ carry-on bags ළඟ තියාගන්න bags නෙවෙයි. තව bags ටිකක් තියෙනවානේ. අන්න ඒ bags ඊට පස්සේ ඔයාලා land කරාට පස්සේ baggage claim එකෙන් ඉල්ල ගන්න ඕන. අපි ඒකට කියනවා baggage claim කියලා. ඔයාලා baggage claim එක තියෙන තැන දන්නේ නැත්නම් ඔයාලට අහන්න පුළුවන්. Excuse me, can you please tell me where the baggage claim is? Excuse me, can you please tell me where the baggage claim is? That's it for today's lesson, guys. ඉතින් මම හිතනවා ඔයාලා මොනවම හරි දෙයක් මේ lesson එකේදී ඉගෙන ගත්තා කියලා. රට යන්න ඉන්න කෙනෙක්ට නම් මේ lesson එක ගොඩාක් වැදගත් වෙනවා. ඒ වගේම ඕනම කෙනෙක්ට මේ airport conversation එක ගොඩක් වැදගත් වෙනවා කියලා මම හිතනවා. ඉතින් ඔයාලගේ ideas comment section එකේ comment එකක් විදියට දාගෙන යන්න. I love to read your comments always. ඉතින් මට හැම comment එකකටම reply කරන්න බැරි වෙයි. මම පුළුවන් උපරිමයෙන් ඔයාලට heart react එකක් හරි දාගෙන යන්න උත්සාහ කරනවා. පුංචි reminder එකක් දෙන්නම්. ඔයාලා මගේ channel එකට brand new කෙනෙක් නම් ඔයාලා මගේ channel එකට අලුත් නම් ඔයාලා කැමති නම් ඔයාලගේ English මාත් එක්ක improve කරගන්න please just hit the subscribe button and click the bell icon. ඔයාලා bell icon එක click කරාම මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට notification එකක් එනවා උඩින්. එතකොට ඔයාලට මම lesson එකක් දාපු ගමන් මේ lesson එක බලා ගන්න පුළුවන්. Alright, that's it for today's lesson and thank you so much for listening to me till the end of this lesson. Bye guys, see you soon in my next videos. Lots of love for you.